දැන් මම ජීවිතේ වැටෙද්දී එකපාරක් නෙමෙයි අපි ජීවිතේ වෙලා තින්නේ අපි 100,000 වාරයක් ජීවිතේ විවිධ අවස්ථාවලදී අපි වැටෙනවා. මම ජීවිතේ වැටෙද්දී මම හිතාගත්ත දේවල් පහක් කියන්නම් සරලවම. මම හිතාගත්තා මං වැටෙන වඩන් මං ආයමත් නැගිටින්නේ පරණ පුද්ගලයා විදිහට නෙමෙයි. මං වෙනස් පුද්ගලයෙක් කියලා තමයි නැගිටින්නේ. දෙවෙනි දේ මම ආයමත් අර වැටෙද්දි තිබ්බ වැරදි ටික ආයමත් කරන්නේ නැහැ කියන දේ. වෙනස් පුද්ගලයෙක් විදිහට නැගිටිනවා. අර කලින් කරපු වැරදි ටික ආයමත් කරන්නේ නැහැ කියලා නැගිටිනවා. තුන්වෙනි එක කාටවත් වචනයක් කියන්න බැරි වෙන විදිහට මං වැඩ කරනවා කියන එක. ඒ කියන්නේ එදා කාටවත් වචනයක් කිව්වනම් මම මේ පාර නැගිටිද්දි කාටවත් වචනයක් කියන්න බැරි වෙන්න මං වැඩ කරනවා කියන එක. හතරවෙනි එක එදා මුණ ගැහිලා ඔයාට ප්‍රතිචාර දක්වපු මිනිස්සු ඔයාට දුන්නේ නෙගටිව් ෆීඩ්බැක්ස් නම් ඔයාට දුන්නේ නරක ෆීඩ්බැක් එකක් නම් ඔයාගේ ජීවිතය ගැන ආයමත් අලුතෙන් නැගිට්ටට පස්සේ හම්බෙන මිනිස්සු ඔයාට හොඳ දේවල් ඔයා හොඳයි කියන තැනට